හරි. බලන්න ඕන ළමයි. දැන් මේ දෙමළ ජනතාව ඉන්නවනේ. මේ ඉන්දියාව. දැන් මේ දෙමළ ජනතාව තමයි රටක් නැහැ ඉන්නේ. ඒක දෙමළ ජනතාවට තිබ්බා ලංකාව අල්ල ගන්න ඕන කියලා පොඩි අපේක්ෂාවක් තිබ්බා අරමුණක් හිතේ. මෙන්න මේ අරමුණ ඉටු කරගන්න ඉන්දියාවේ අගමැති ලංකාවේ ජේ.ආර්. ජයවර්ධනට කිව්වා මෙන්න මෙහෙම පළාත් සභා ක්‍රමය කියලා හඳුන්වලා දෙන්න. 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය. අන්න ඒ හරහා තමයි මෙන්න මේ රජීව් ගාන්ධි අගමැති ලංකාවට ඇවිල්ලා මෙහෙම සංශෝධනයක් කරලා මේ පළාත් සභා ක්‍රමය කියන එක හඳුන්වලා දුන්නේ. හරිද? එතකොට එතනදී එයාලගේ ප්‍රධානතම අරමුණු දෙකක් තිබ්බා. එකක් තමයි භාෂා අයිතිවාසිකම. භාෂා අයිතිවාසිකම. අනිත් එක බලය. මෙන්න මේ අරමුණු දෙක ඉටු කර ගැනීම සඳහා තමයි ප්‍රධාන වශයෙන් මේ 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ඊට පස්සේ මෙන්න මේ භාෂා අයිතිවාසිකම කියන්නේ දෙමළ භාෂාව රාජ්‍ය භාෂාව බවට පත් කරනවා. පුළුල් බලයක් ලබා ගැනීම කියන්නේ අර ඉන්දියාව වගේ සංකීර්ණ රාජ්‍යයක් කරනවා කියන්නේ. ප්‍රාන්ත දාලා හැබැයි ප්‍රාන්ත දැම්ම නෑ මොනවද දැම්මේ? පළාත් සභා. මේ තියෙන්නේ. ඔව්. මෙතනදී කියනවා ඒගොල්ලෝ මේ ලංකාව කියන්නේ මේ පළාත් සභා කියන්නේ ඔය විදිහට පළාත් සභා කියන ළමයි ලංකාවට 9යි. එක පළාතකට එක පළාත් සභාවක් කියන අදහස තියෙන්නේ. මේකට කියන මේ මධ්‍යම ආණ්ඩුවේ තියෙන විවස්ථාදායක බලය පළාත් සභාවලට සම්පූර්ණයෙන්ම දෙන්නේ නැහැලු. මොකද්ද? මධ්‍යම ආණ්ඩුවේ තියෙන ව්‍යවස්ථාදායක බලය පළාත් සභාවලට සම්පූර්ණයෙන් දෙන්නේ නැහැලු. දෙන්නේ ඊටාම සීමිත බලයක් දෙන්නේ. ඊටාම සීමිත බලයක් දෙන්නේ. මේ මධ්‍යම ආණ්ඩුව විසින් පළාත් සභාවලට ව්‍යවස්ථාදායක බලය සම්පූර්ණ දෙන්නේ නැහැ. ඊටාම සීමිත බලයක් දෙන්නේ. හරි. ඔන්න ඕක තමයි මේ කතන්දරේ පුරාවටම කියවෙන්නේ. බවුල් ළමයා මැරෙන්න ගෑ කනවා. ඒ පළාත් සභා ක්‍රමය හඳුන්වලා දුන්නට පස්සේ ළමයි ඔන්න බලන්න අපි මේ කියමු. එක මේ තියෙන්නේ ලංකාවේ ඒකීයත්වයට තර්ජනයක් ඇතිවෙනවා. ළමයි විවස්ථාවේ දෙවනි වගන්තිය තියෙනවා. විවස්ථාවේ දෙවනි වගන්තිය තියෙනවා. ලංකාව ඒකීය රාජ්‍යයක් කියලා. ශ්‍රී ලංකාව ඒකීය රාජ්‍යයක් කියලා ව්‍යවස්ථාවක් තියෙනවා. ඉතින් මේ ඒකීය රාජ්‍යයක් කියන්නේ සාමාන්‍යයෙන් මෙහෙම රාජ්‍යයක්නේ. මධ්‍යම ආණ්ඩුව තියෙනවා, පළාත් පාලන ආයතන තියෙනවා නේ. හැබැයි මධ්‍යම ආණ්ඩුවේ විවස්ථාදායක බලය දෙනවද පළාත් පාලන ආයතන වලට? මම අහන ප්‍රශ්න උත්තර දෙන්න. මධ්‍යම ආණ්ඩුවේ විවස්ථාදායක බලය දෙනවද පළාත් පාලන ආයතන වලට? නැහැ. හැබැයි පළාත් සභා ක්‍රමයේදී මොකද උනේ? මධ්‍යම ආණ්ඩුවේ කියන්නේ ව්‍යවස්ථාදායක බලය දුන්නු නේද? පළාත් සභාවට. සීමිත බලයක් තමයි. හැබැයි ව්‍යවස්ථාදායක බලය දුන්නනේ. එහෙනම් ලංකාවේ තියෙන ඒකීයත්වයට මොකද උනේ? විනාශමානී ඒකීයත්වය. සංධීය ස්වරූපයක් ගත්ත නේද? ඇයි? ව්‍යවස්ථාදායක බලය දෙන්න පටන් ගත්තා මේ වටේට. පළාත් සභා ක්‍රමයක් වහා. අර ඒකීයත්වය දියාලු කරමින් සංධීය ක්‍රමයක් බවට පත් වෙන්න ගියා.
අර ඉන්දියාව වගේ ක්‍රමයක් වලටපත් වෙන්න ගියා. ඒකයි සිද්ධ වුනේ. නේ අපිට පැහැදිලි. අර ලංකාවේ විගස්ථාවේ දෙවන වගන්තිය වන ඒකීය රාජ්‍යයක් කියන එක බිඳ දාන්න උත්සාහ කරා මෙතන. සංධීය ස්වරූපයක් ගන්න උත්සාහ කරා. ප්‍රාන්ත උන්නේ පළාත් සභා තිබ්බා. දැක්කද? දැන් පැහැදිලිද කියලා මං හිතනවා. ඒ වගේ ළමයි මෙන්න මේ තුන්වෙනි වගන්තිය ජනතාවගේ ස්වාධිපත්‍ය තහවුරු කරන ව්‍යවස්ථාවේ තුන්වෙනි වගන්තිය උල්ලංඝනය කරා. මතකද? ජේ.ආර්. ජයවර්ධන මෙහි ගිවිසුම් ගහද්දී කොළඹ ජනතාවට ඒකට විරුද්ධ වුණා මතකද? කොළඹ ජනතාව ඒකට එකතු වෙලා විරුද්ධ වුණා මතකද? මං කිව්වේ කොළඹ ජනතාවට උත්තර දුන්නේ කොහොමද මිනිස්සුන්ට? සාමාන්‍ය මිනිස්සුන්ට. වෙඩි උන්නවලින් නේද? එහෙනම් මහජන පරමාධිපත්‍ය කියන සංකල්පේ මහජන ස්වාධිපත්‍ය කියන සංකල්පේ මොකද උනේ? බල්ලට දැම්මනේ ජයවර්ධන. එහෙනම් විවස්ථාවේ තියෙන මහජන පරමාධිපත්‍ය තමයි මහජන ස්වාධිපත්‍ය තමයි මේ රටේ උත්තරීතර තමයි ශ්‍රේෂ්ඨතම කියලා. තුන්වෙනි වගන්තිය තියෙන්නේ. හැබැයි ඒ වගන්තිය මොකද උනේ? අමු ජේ.ආර්. ජයවර්ධන කඩ කරා ඒ වගන්තිය. ජනතාව විරුද්ධ වෙද්දී මෙහෙ ගිවිසුම් ගැහුවා. මම හිතනවා ඒකත් පැහැදිලිද? ඊළඟට බෞද්ධ ආගමට ප්‍රමුඛ ස්ථානයක් දෙනවා කියන විවස්ථාවේ 9 වෙනි වගන්තියට මොකද උනේ? උල්ලංඝනය කිරීමක් සිදු වුණා දෙමළ කියන භාෂාවට මෙන්ම ආගමට ප්‍රමුඛ ස්ථානයක් දීමට සිද්ධ වුණා මේකෙදී. ජේ.ආර්. ජයවර්ධන මරුනේ ඔහොම විදියට. ඉතින් අර විනිසුරු ගැන කියන්නේ 13 දෙනෙක් විනිසුරු 9 දෙනෙක් හිටියා 5 දෙනෙක් කැමති වුණා මේකට 4 දෙනෙක් අකමැති වුණා. ඊට පස්සේ ජනමත විචාරණයකට දාන්න කිව්වා. ජනමත විචාරණයකට දැම්ම නෑ. පළාත් සභාව වලට ඒගොල්ලෝ කිව්වා පළාත් සභාව වලට තනියම බලය දෙන්නේ නෑ. පළාත් සභාව වලට බලය දෙන්නේ මධ්‍යම ආණ්ඩුව විසින්. ඒ වගේම මධ්‍යම ආණ්ඩුව විසින් ආයේ දුන්නු බලය ලබා ගන්නත් පුළුවන්. දුන්නා වගේම ගන්නත් පුළුවන් කියලා කියනවා. ඒ නිසා අර මිනිස්සුන්ගේ හිත හදන්න වගේ. ස්වෛරීව දෙන්නේ නැහැ. තනියම ක්‍රියාත්මක කරන්න බලය දෙන්නේ නැහැ පළාත් සභාව වලට. එහෙම කළා කිව්වා. දැන් කියන්න දැන් ආයෙ ඒක පැහැදිලිද ඔයාලට? මේ වීඩියෝ එකේ තියෙන දෙතුන් පාර අහන්න මම YouTube එකට දාන්නම් මම උදේ එකත් රෙකෝඩ් කරා මම ඒකත් දාන්නම් මම YouTube එකට දාලා තියෙන මම ඔයාලට link එක දැම්ම නැහැ උදේක මේ මොකද ඒකෙන් ළමයි දැන් අර YouTube එකට දාන නිසා මම මෙහි අමාරුවේ මේ උගන්වනවා මේ සමහරු හිතලා එන්නේ නැහැ නිදා ගන්නවා එහෙම වුණොත් මම ළඟපාතන පොස්සෙන් ඇවිල්ලා දෙන්නේ නිදා ගන්න එහෙම කරන්න එපා අපි මෙහි නැගිටලා ඒ ළමයි පිරිසක් නැගිටලා වැඩ කරද්දි අනික තව මාස කීපයයි තියෙන්නේ එවනේ මහන්සි වෙන්න එපා මම තට්ටේ කාගෙන තියද්දිත් ආව ඔයාලා වෙනුවෙන් ඔයාලට එන්න බැරි නම් වැඩක් හරි
හරි. මේ පළාත් සභා ලයිස්තුව ගද්දි ළමයි බලන්න පළාත් සභා 13 වෙනි ව්‍යවස්ථාව සංශෝධනය ගද්දි මේ සංශෝධනයේ ළමයි ලයිස්තු තුනක් තියෙනවා. එක තමයි පළාත් සභා ලයිස්තුව. පළාත් සභා ලයිස්තුව. දෙක සමගාමී ලයිස්තුව. තුන සංවෘත ලයිස්තුව. සංවෘත නෙමෙයි සංවෘත ලයිස්තුව. ඔයාලට ඒක පේනවද දන්නේ නැහැ අර මම ඉෆෙක්ට් පොඩ්ඩක් වැඩි කරා. හරි. එතකොට බලමු මේ පළාත් සභා ලයිස්තුව කියන්නේ මොකක්ද කියලා. එක එක අපි ලියමු නේ පිළිවෙලට. මේ පළාත් සභා ලයිස්තුවේ ළමයි පළාත් සභා ලයිස්තුව කියන්නේ පළාත් සභාවට අයිතිකාරයන් තමයි මෙන්න මේ පළාත් සභා ලයිස්තුවේ සඳහන් වෙන්නේ. එහෙනම් අපිට පැහැදිලි මෙන්න මේ පළාත් සභාවට අයිතිකාරයන් පිළිබඳව තමයි පළාත් සභා ලයිස්තුවේ සඳහන් වෙන්නේ. පළාත් සභාවට විතරක් කරන්න පුළුවන් රාජකාරී. හරි. බලමු සාමාන්‍යයෙන් මොනවද මේ කියලා. දැන් පොඩ්ඩයි මම මේ වැරදි PDF එක පෙරලන් ඉන්නේ. හරි. මේ වචන ටික කියව ගන්න. මේව හරි වටිනවා. ඔයාගේ ජීවිතේ වෙනස් කරගන්න ඕන නම් මෙන්න මේව ටික කියව ගන්න. හරි. මේකේ පැහැදිලිව තියෙන එකයි මම මේක ගත්තේ. මෙන්න පළාත් සභා ලයිස්තුව තියෙනවා. ළමයි පළාත් සභා ලයිස්තුවේ පළවෙනියටම තියෙන මේක ව්‍යවස්ථාවේ 9 වන වගන්තිය තමයි සඳහන් වෙන්නේ. ව්‍යවස්ථාවේ කීයද වගන්තිය? 9 වන වගන්තිය තමයි සඳහන් වෙන්නේ මේ පළාත් සභා ලයිස්තුව පිළිබඳව. ඒ වගේම මේ පළාත් සභා ලයිස්තුවේ ළමයි විෂයන් කීයක් තියෙනවද? ඒ කියන්නේ පළාත් සභාවට විතරක් ක්‍රියාත්මක කරන්න පුළුවන් කර්ම කීයක් තියෙනවද? 30 කීයක් තියෙනවද? 37ක් තියෙනවා. පළාත් සභාවට විතරක් ක්‍රියාත්මක කරන්න පුළුවන් විෂයන් නැත්නම් කරුණු 37ක් තියෙනවා. ආයේ 37ව නෑ මෙතන පොඩ්ඩක් සඳහන් කරලා තියෙනවා මොනවද? මහජන සාමය පවත්වාගෙන යාම කාගේ කාර්යයක්ද? පළාත් සභාවේ කාර්යයක්. පළාත් සැලසුම් කිරීම කාගේ කාර්යයක්ද?
පළාත් සභාවේ කාර්යයක්. ඒ වගේම පළාත් පාලන ආයතන ක්‍රියාවට නැංවීම, පළාත් තුල අදාළ නිවාස ඉදිකිරීම පළාත් සභාවේ කාර්යයක්. කෘෂිකර්ම හා කෘෂි සේවා පවත්වාගෙන යාම පළාත් සභාවේ. ග්‍රාමීය සංවර්ධනය පළාත් සභාවේ. සෞඛ්‍ය සේවාව, දේශීය වෛද්‍ය සේවාව, සමුපකාර හා මහා මාර්ග, වාරි මාර්ග ඔය ආදී වශයෙන් පවත්වාගෙන යාම කාගේ කාර්යභාරයක්ද? පළාත් සභාවේ කාර්යභාරයක් කියලා සඳහන් වෙනවා. ලේසි නෑ පාඩම් කරගන්න. ව්‍යවස්ථාවේ 9 වෙනි වගන්තියේ තියෙන පළාත් සභා ලයිස්තුව කරුණු 37ක් තියෙනවා. ඒ කරුණු 37න් කරුණු කීපයක් දක්වලා තියෙනවා. හරි. එතකොට ওই ටික ඔයාලා පොඩ්ඩක් ඔළුවට දාගන්න ඕන. විනාඩියක් දෙන්නම් ඔයාලා ওই ටික පොඩ්ඩක් මේ ඔළුවට දාගන්න ඕන. පළාත් සභා ලයිස්තුව ව්‍යවස්ථාවේ 9 වෙනි වගන්තියේ කරුණු 37යි ආන්ගේ ටික ඔය මේ ටික බලා ගන්න. කෘෂි කර්මාන්තය සම්බන්ධයෙන් කරන්නේ පළාත් සභාව, ග්‍රාමීය සංවර්ධනය, සෞඛ්‍ය, අධ්‍යාපනය ඒ ටික පොඩ්ඩක් නිකන් දල වශයෙන් ඔළුවට දාගන්න. හරි. ළමයි මේ ව්‍යවස්ථාවේ 154 උ 1 කියන වගන්තියේ ව්‍යවස්ථාව 154 උ 1 කියන වගන්තියේ මෙන්න මෙහෙම එකක් සඳහන් වෙනවා. හොඳට බලන්න. පළාත් සභා ලයිස්තුවේ දක්වා ඇති ඕනෑම විෂයක් සම්බන්ධයෙන් නීති සම්පාදනය කිරීමට පළාත් සභාවට බලය පවතින බවයි. එහෙත් පළාත් සභාවට පූර්ණ බලයක් හිමිවන්නේ නැත. තමයි ව්‍යවස්ථාවේ 154 ඌ කියන ඌ පළමු වගන්තියේ සඳහන් වෙනවා මෙන්න මෙහෙම එකක්. මොකද්ද? පළාත් සභා ලයිස්තුවට අදාළ කරුණු 37ක් තියෙනවනේ. විෂයන් 37ක් තියෙනවනේ. ඔය කරුණු සම්බන්ධයෙන් නැත්නම් ඔය විෂයන් සම්බන්ධයෙන් නීති සම්පාදනය කරන්න පුළුවන් බලය තියෙනවලු පළාත් සභාවට. හැබැයි ඒගොල්ලෝ කියනවා පූර්ණ බලය නැහැ කියලා. පැහැදිලිද? ඒකට උදාහරණ දෙකක් දක්වලා තියෙනවා. පූර්ණ බලය නැහැ කියන පළාත් සභාවට. මොකක්ද එක? පළාත් සභාවලට බලපාන නීති සම්පාදනය කිරීමට පාර්ලිමේන්තුවට හැකියවීම. මේ මොකද්ද? මේ පළාත් සභාව කියන්නේ මේ පාර්ලිමේන්තුව කොළඹ. මේ පළාත් සභාවලට බලපාන නීති පාර්ලිමේන්තුවට හදන්න පුළුවන්. ඒකෙන් අපිට ඔප්පු වෙන්නේ පළාත් සභාවේ බලය මොනවා වෙනවද? බිඳ වැටීමක් නේද? මේ බලන්න ඔයාට බලපාන නීති වෙන කාට හරි හදන්න පුළුවන්. ඔයාගේ නැති වැඩක් තියනවද? නෑනේ. ආන්ගේ වගේ මේ පළාත් සභාවලට බලපාන නීති හදන්න පුළුවන්.
මධ්‍යමාණ්ඩුවේ පාර්ලිමේන්තුව. එහෙනම් අපිට ඔප්පු වෙන්නේ කවුරු බලවත් වෙනවා කියලාද? මධ්‍යමාණ්ඩුව බලවත් කරනවා. පළාත් සභා ක්‍රමිකව බලය අඩු වෙන බව. හරි. දෙක බලමු. පළාත් සභාව විසින් සකස් කරන ප්‍රඥාප්තීන් සඳහා ආණ්ඩුකාරවරයාගේ අවසන් නා මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. දැන් ඉවරට ළඟයි එන්නේ පොඩි ඉන්නලා බලන්න. ඕනේ තව වෙලා තියෙනවා. දැන් පළවෙනි එක මොකද්ද? බලන්න. හොඳට බලන්න. ළමයි අපි පළාත් සභාව සම්බන්ධයෙන් කතා කරද්දී පළාත් සභාවේ ලයිස්තු තුනක් තියෙනවා. ඔකේ එකක් තමයි පළාත් සභා ලයිස්තුව. මේ විවස්ථාවේ නමන වගන්තිය තමයි යෝග සඳහන්. මේකේ තේරුම තමයි පළාත් සභාවලට නීති හදන්න පුළුවන් කරුණු තමයි මේ පළාත් සභා ලයිස්තුවේ තියෙන්නේ. කියන්නේ පළාත් සභාව සතු බලතල. එයාට සතු බලතල කීයක් තියෙනවද කරුණු? 37ක් තියෙනවා. 37ක් තියෙනවා. මේ කරුණු 37 සම්බන්ධයෙන් මේ පළාත් සභාවට 154 උ කියන වගන්තියේ එක කොටසේ සඳහන් වෙනවා පළාත් සභාවට සම්පූර්ණ බලය නැහැ කියලා. දැන් සෝරි. පළාත් සභාවට සම්පූර්ණ බලය තිබ්බා. සෝරි. පළාත් සභාවට නීති සම්පාදනය කිරීමේ බලය තිබ්බා. සම්පූර්ණ බලය නැහැ. පළාත් සභාවට තමයි නීති හදන්න පුළුවන් මොනව සම්බන්ධයෙන්ද? මෙන්න මේ කරුණු 37 සම්බන්ධයෙන් විතරයි ඈ. මේ කරුණු 37 සම්බන්ධයෙන් විතරයි. එහෙම නීති හදන්න පුළුවන් වුණා. පළාත් සභාවේ බලය උත්තරීතර වෙන්නේ නැහැ. මේකට හේතු දෙකක් කියන එක. පළවෙනි එක තමයි මධ්‍යම ආණ්ඩුවේ ව්‍යවස්ථාදායකයට පුරවල් පළාත් සභාවට බලපාන නීති හදන්න. එහෙනම් අපිට ඔප්පු වෙනවා කවුරු බලවත් කියලාද? මධ්‍යම ආණ්ඩුව බලවත් කරනවා. පළාත් සභා ක්‍රමයට පොඩි හානියක් සිද්ධ වෙනවා. පැහැදිලි? ඒ කීයක් වෙන තර්ජනයක් වෙලා නැහැ විතරයි. ඇයි ඒ මධ්‍යම ආණ්ඩුව ගාව බලෙන් කියනවා එහෙනම්. ප්‍රශ්නයක් නෑ. දෙක බලන්න. දැන් අපි කිව්වනේ හොඳට බලන්න පළාත් සභාවට කරුණු 37ක් සම්බන්ධයෙන් නීති හදන්න පුළුවන් කිව්ව නේද? පළාත් සභාවට කරුණු 37ක් සම්බන්ධයෙන් නීති හදන්න පුළුවන්. අපි කිව්ව එක නීතියක් ගමු මොකක්ද? ඔතන එකක් තියෙනවා මොකක්ද කියන බලන්න. උඩ බෑ අපි පාඩම් කරේ. මහජන සාමය පවත්වාගෙන යාම සම්බන්ධයෙන් නීති හදන්න පුළුවන්. පළවෙනි එක. දැන් මෙයා හදනවා මහජන සාමය පවත්වාගෙන යාම සම්බන්ධයෙන් නීතියක්. මොකක් හරි මහජන සාමය පවත්වාගෙන යාම සම්බන්ධයෙන් නීතියක් හදනවා. මේ නීතිය හදුවට පස්සේ මේකට අත්සන් කරන්න මේකට අනුමැතිය දෙන්නේ කවුද? මෙන්න මේ
පළාත් සභාවේ ඉන්නවා ආණ්ඩුකාරවරයා කියලා. මොන කරුද? ආණ්ඩුකරු. ආණ්ඩුකරු කොහේ කෙනෙක්ද? මධ්‍යම ආණ්ඩුවේ නියෝජිතයෙක්. එහෙනම් බලන්න ඔය පළාත් සභාවට තමයි නීතියක් හදන්න පුළුවන් වුණා. ඒ නීතියට අවසාන අනුමැතිය දෙන්නේ කවුද? ආණ්ඩුකාරවරයා. ආණ්ඩුකාරවරයා කොහේ කෙනෙක්ද? මධ්‍යම ආණ්ඩුවේ කෙනෙක්. එහෙනම් අපිට එතනදී ඔප්පු වෙනවා පළාත් සභාවට බලයක් නැහැ. අයියේ ආණ්ඩුකාරවරයා මධ්‍යම ආණ්ඩුවට විරුද්ධ දේවල් කරන්න දෙන්නේ නැහැ. ඇයි? ආණ්ඩුකාරයා කියන්නේ පළාත් සභාව කෙනෙක් නෙමෙයි මධ්‍යම ආණ්ඩුවේ කෙනෙක්. මෙයාගේ පදිංචිය මෙහෙ තියෙන්නේ ආයතනයේ. පළාත් සභා 9ටම ආණ්ඩුකාරවරු 9 දෙනෙක් ඉන්නවා. ඔය අහලානේ ටීවී එකේ කියනවා දකුණු පළාත් ආණ්ඩුකාරවරයා මෙහෙම කිව්වා, බස්නාහිර පළාත් ආණ්ඩුකාරවරයා මෙහෙම කිව්වා කියලා නේ. හරි. කොහොම වුණත් මට මේක කියන්න ඕනේ පළාත් සභාවල ඉස්සෙල්දී පළාත් සභාවට බලය තිබ්බත් සම්පූර්ණ බලය හම්බ වෙලා නැහැ කියන එක තමයි අර පිළිලි කරන උමාව තිබ්බේ. දෙක සංයුක්ත ලයිට් වල ළමයි මට කවුරු හරි කියන්නකෝ මේ දෙවෙනි විනාඩි 40ද පළවෙනි එකද? දෙක නේද? මැසේජ් එකක් දාන්න ඔක්කොම. හරි හරි දෙක දෙක. මට මතකද පළවෙනි එක වගේ. හරි. ඔයාලට හිතනවාද පොලිටිකල් කියන ඔළුව කන විෂයක් කියලා නේ? හැබැයි ළම ලොකු දැනුමක් කියනවා. ඒ කියන්නේ හිතන්න පුරුදු වෙනවා මේ පොලිටිකල් කියන විෂයෙන්. පොලිටිකල් ලේසියෙන් හැමෝටම උගන්වන්නත් බැහැ. ඒ වගේම ඉගෙන ගන්නත් බැහැ. ඉගෙන ගත්තොත් ඔව් මාර දැනුමක් එන්නේ. කොණ්ඩේ කපන්න තරම් දැනුමක් එන්නේ. හරි. දෙවෙනි එක තමයි සංයුක්ත ලයිට් පුරුෂ. විවස්ථාවේ වගන්ති කීයද? ඒකත් ළමයි 9 වගන්තිය තමයි තියෙන්නේ. විෂයන් කීයක් තියෙනවද ඒකේ? විෂයන් කීයද? 16ක් තියෙනවා. සංයුක්ත ලයිට් කියන්නේ ළමයි කාගේ බලතලද ඔයා හිතන්නේ? මධ්‍යම ආණ්ඩුවට සතු බලතල. මධ්‍යම ආණ්ඩුවට සතු බලතල. හරි. මධ්‍යම ආණ්ඩුවට සතු බලතල තමයි මෙන්න මේ සංයුක්ත ලයිට් එකේ සඳහන් වෙන්නේ. එහෙනම් සංයුක්ත ලයිට් එක පිළිබඳව සඳහන් වෙන්නේ විවස්ථාවේ 9 වගන්තියේ කරුණු කීයක් තියෙනවද? 16ක් තියෙනවලු. අරගෙන 37යි. සංයුක්ත ලයිට් කියන්නේ මධ්‍යම ආණ්ඩුවට සතු බලතල.
මධ්‍යම ආණ්ඩුව පොදු බලතල කියලා 16ක් තියෙනවා. මේකෙදි ළමයි නීති සම්පාදනය කිරීමේ තනි උරුමකාරය බවට පත් වෙන්නේ කවුද? නීති සම්පාදනය කිරීම සම්බන්ධයෙන් තනි උරුමකාරය බවට පත් වෙන්නේ මධ්‍යම ආණ්ඩුව. මේ සම්බන්ධයෙන් කිසිදු ඇඟිලි ගැසීමක් කරන්න බෑ පළාත් සභාවලට. පළාත් සභාවලට හැරිලවත් බලන්න බෑ මේ මධ්‍යම ආණ්ඩුව දිහා. ඇයි ඒ? මේවා තනිකරම කාගේ බලතලද? මධ්‍යම ආණ්ඩුවේ බලතල. මේ පළාත් සභා ලයිස්තුවෙන් කියවෙන්නේ සමහර කෙනෙක් හිතනවා මෙහෙම වැරදි. සමහර කෙනෙක් මෙහෙම හිතුවොත් එයා කරලා කියන්නේ. මේ ලංකාව කියලා ගන්න. දැන් මේ මධ්‍යම ආණ්ඩුවනේ මේ පළාත් සභාව කියන්නේ මෙහෙම ගොඩක් තියෙනවා මම අන්නේ පළාත් සභාව. මධ්‍යම ආණ්ඩුව දැන් ඔය සංවෘත ලයිස්තුවේ සඳහන් මේ මධ්‍යම ආණ්ඩුව සම්බන්ධ බලතලනේ. මධ්‍යම ආණ්ඩුව කවුරු සම්බන්ධයෙන් ඇති බලතලද? හරියට කියමු. පළාත් සභාව සම්බන්ධයෙන් බලතල. පළාත් සභාව සම්බන්ධයෙන් මධ්‍යම ආණ්ඩුවට බලතල. ඒ කියන්නේ මෙයා සම්බන්ධයෙන් මෙයාට බලතල. දැක්කද? හැබැයි මෙයාට මෙයා සම්බන්ධයෙන් බලතල නැහැ. පළාත් සභාවට මධ්‍යම ආණ්ඩුව සම්බන්ධයෙන් බලතල නැහැ. මධ්‍යම ආණ්ඩුවට පළාත් සභාව සම්බන්ධයෙන් බලතල තියෙනවා. දැන් කවුරු හරි කෙනෙක් කොතන හිතනවාද එහෙම? අපෝ සංගුණයිස්ත්‍රයේ තියෙන 16යිනේ. ඒ කියන්නේ මධ්‍යම ආණ්ඩුවට 16ද තියෙන බලතල පළාත් සභාවලට තියෙන 7ක් තියෙනවනේ. නෑ නෑ. මේකෙන් කියන්නේ මධ්‍යම ආණ්ඩුවට බලතල තියෙනවා කෝටියක් විතරයි. හරිද? කෝටි 20 මෙයා කියලා 6යිනේ. දැන් 6න් 7යි. මේ බලන්න මධ්‍යම ආණ්ඩුවට බලතල තියෙනවමයි සෑහෙන්නේ. මෙතනින් කියවෙන්නේ මේ සංවෘතයිස්ත්‍රයේ කියන මධ්‍යම ආණ්ඩුවට පළාත් සභාව සම්බන්ධයෙන් තියෙන බලතල 16ක් කියලා. 16 වුණාට තමයි මේ 16 ගොඩක් පුරුල්ල. දැන් අර තියෙන්නේ කොයි ලංකාවේ අමතුරුදී මැටි ඇමති ඈ වේවැල් ඇමති. හැබැයි පරිසර ඇමති කිව්වම ඔය ඔක්කොම අහු වෙනවද? ඔය ඔක්කොම අහු වෙනවා නේ. දැන් අපිට පැහැදිලි. මොකද්ද? සංවෘතයිස්ත්‍රය කියන්නේ මධ්‍යම ආණ්ඩුවට පළාත් සභාව සම්බන්ධයෙන් ඇති බලතල. හරි ලේසි මෙව්වා. බෝඩ් එක පේනවා මදිද ළමයි? මාව කළු වෙනවා ඉතින් ඔක මෙව්ව. ඔය පේනවනේ මගේ කළු. ඒතර බෝඩ් එක සුපිරියට පේනවා. ඔය ගන්න තියනන්නේ. මම ඉතින් කලින් කවන්නේ. කොහොමද කරන්නේ? හරි. 16ක් තියෙනවා කරුණු. මේ 16ම තියෙනවා මේකේ. මොනවද? එක ආරක්ෂාව ජාතික ආරක්ෂාව සුරක්ෂිත කිරීම විදේශ කටයුතු තැපැල් හා තැපැල් හා විදුලි සංදේශ යැවීම ගුවන් විදුලි හා රූපවාහිනී කටයුතු වරාය හා නැවතුම්පළ ඉදි කිරීම ගුවන් සේවා පවත්වාගෙන යාම අධිකරණ කටයුතු විදේශ වෙළඳාම් ඔය ආදී වශයෙන් 16ක්ම තියෙනවා. අන්තිමට තියෙනවා
මැතිවරණ පිළිබඳ තේරීම කියලා. ඔයා ඔය 16ම කටපාඩම් කරගත්තොත් ඔයාට টොප් එකට උත්තර ලියුවා කියන්නේ. 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගැන අහලා තියෙනවා. 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගැන ළමයි ඇහුවොත් ඔයාට ඔය 13 පාඩම් කරලා ඔය ලයිස්ට් 3 පාඩම් නම් ඔයාට ආයේ අමුතෙන් පාඩම් කරන්න දෙයක් නැහැ. තුන්වෙනි ලයිස්තුව සමගාමී ලයිස්තුව. සමගාමී ලයිස්තුව. සමගාමී ලයිස්තුව. බලමු කීයද කියලා කරමු. 50 නෑ දැන් නම්. සමගාමී ලයිස්තුව ළමයි විවස්ථාවේ කීවෙනි වගන්තියද? 9 වෙනි වගන්තිය තියෙන්නේ. විවස්ථාවේ 9 වෙනි වගන්තිය. ඊට පස්සේ විෂයන් කීයක් තියෙනවලුද? මේ තියෙන්නේ. සමගාමී ලයිස්තුව කියන්නේ මොකක්ද කියලා බලමු ඉස්සෙල්ලා. සමගාමී ලයිස්තුවෙන් පෙන්වා දෙන්නේ පළාත් සභාවට සහ පාර්ලිමේන්තුවට සහ පළාත් සභාව යන ආයතනයන් දෙකටම ක්‍රියාත්මක කර හැකි බලතලයන්. ළමයි මෙතන පාර්ලිමේන්තුව කියන්නේ කොහෙකටද? මධ්‍යම ආණ්ඩුවට ලියා ගන්න උඩින්. මෙතන මේ පාර්ලිමේන්තුව කියන්නේ මධ්‍යම ආණ්ඩුවට. පාර්ලිමේන්තුව කියන්නේ මධ්‍යම ආණ්ඩුවට. පාර්ලිමේන්තුව කියන්නේ මොකටද? මධ්‍යම ආණ්ඩුවට. එහෙනම් ඔතන ඔය සමගාමී ලයිස්තුවෙන් කියවෙන්නේ කාට අයත් බලතලද ළමයි? සමගාමී ලයිස්තුවෙන් කියවෙන්නේ පාර්ලිමේන්තුවට සහ පළාත් සභාවලට අයිති බලතල. ඒක අමාරු නම් ඔයාට මධ්‍යම ආණ්ඩුවට සහ පළාත් සභාවලට අයිති බලතල තමයි මේකේ සඳහන් වෙන්නේ. නබිලියම් එක. මධ්‍යම ආණ්ඩුවේ පළාත් සභාවලට ඇති මේකේ විෂයන් කීයද? 36ක් තියෙනවා මේ තියෙන්නේ. විෂයන් කීයද? 36යි මේ. මේක විවස්ථාවේ නම් වල ගන්න තියෙන්නේ. මේ 6කින් සමාන වෙන විෂය. ඔව් දැන් ඕක අපහැදිලිව වෙන ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න පස්සේ මම මේ PDF එක අයින් කරාම ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. හරි මෙතන පොඩි කියමනක් තියෙනවා. ඒ කියන්නේ ළමයි මේ මධ්‍යම ආණ්ඩුවට සහ පළාත් සභාවලට හවුලේ ක්‍රියාත්මක කර හැකි බලතල තමයි මෙන්න මේ කියන සමගාමී ලයිස්තුවෙන් අපිට පෙන්වුම් කරන්න.